Hi guys. ඉතින් මිස්ටර් ඇනිමේ එඩිටර් එකකින් දැන් ඔයගොල්ලන්ට පෙන්වන්නේ COC නැත්නම් ඔයගොල්ලෝ ආදරය කරන Clash of Clans. ඔයගොල්ලෝ ගොඩක් ආසයි, සමහර කට්ටිය මේ ගැන දන්නේ නෑ. ඒ වුණාට අපි අද ඔයගොල්ලන්ට මේකේ තියෙන විශේෂත්වය ගැන ඔක්කොම කියලා දෙනවා. අපි ගිහින් බලමු මැච් එකකට. මේක හරිම සරලයි. ඔන්න ඉන්නකෝ. ඔයගොල්ලන්ට තියෙන මේ යටින් පෙනෙන කැරක්ටර්ස් ටික ඒවා ආයුධ තියෙන තැන් වලට දාලා ආයුධ විනාශ කරන තමයි තියෙන්නේ. එතකොට ඉතින් සල්ලි ඔය ඔක්කොම ටික ලැබෙනවා. ඔහොම ඔහොම ටිකෙන් ටික විනාශ කරගෙන ගියාට පස්සේ අපිට ඒ විලේජ් එකේ නැත්නම් ඒ බේස් එකේ තියෙන ඔක්කොම කොයින්ස් එලිසා, ඩාර්ක් එලිසා කියන වර්ග තුනෙන්ම අපිට ලැබෙනවා. ඒකේ අපේ බේස් එක අප්ඩේට් කරගන්න පුළුවන්. හරි, අපි බලමු අපි කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. තව ටිකයි තියෙන්නේ, තව ටිකයි, තව ටිකයි. ඔව් මට පේනවා තව ටිකයි, තව චුට්ටයි, තව චුට්ටයි, තව චුට්ටයි තියෙන්නේ. යාළුවනේ දිගටම මේ වීඩියෝ එක බලන්න. මං කලින් කිව්වා වගේ ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ලෝභ වෙන්න බාලෝ. ඔය ඔතන තියෙන්නේ. මම මේ තරහකට කියනව නෙමෙයි. ඔන්න අපි දිනු. සුපිරි නේද? මේ වගේ වීඩියෝ තවත් බලන්න ඕන නම් මං අර කලින් කිව්වා වගේ ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. කැමති නම් ඉතින් ලයික් පාරකුත් දාන්න. මට නම් ඉතින් කිසි ප්‍රශ්නයක් නෑ. ඔන්න ආයෙ එහෙනම් තවත් දවසක හම්බ වෙමු. Goodbye, tata..